අද ප්ලේ කරන්න යන්නේ මේ නම දන්නේ නෑ, එක්ස්ට්‍රීම් බයික් ගේම් තමයි දන්නේ, හරිද? එහෙම නමක් තමයි තියෙන්නේ, මට මතක නෑ. ඔව් ඔව් ඔව්. කොහොමද මේ අපිට තියෙන හොනට් එකක් ගයිස්. හරි, මේ කවසාකි නින්ජා එකක් පෙන්නන්නම්. මේක තමයි ගන්න තියෙන්නේ. හරි, තව 1000ක් විතර ඕනේ. හරි, ඔව් සද්ද අඩු කරමු ගයිස් අපි චුට්ටක්. චුට්ටක් වැඩි කරමු. කොහොමද මගේ හොනට් එක මොඩිෆයි කරලා ගමු, හරිද? මේක මොඩිෆයි පාරක් දාමු. ආ නෑ නෑ, මේක හොඳයි, මේක. මේ පාට ඒකත් රෝදේ වෙනස් කරමු. හරි, පාට කාගේ දාලා දැන් මට අන්න ඕක තමයි මාත් ආස. හරි, ඕක රතු දාමු ගයිස්, හරිද? මේ පාට දාමු. නෑ නෑ, රතු හරිද? ඉතින් මොඩිෆයි කරන්න නම් දෙයක් නෑ, හරිද? මේක අපි දෙක ගහමු, දෙක හොඳයි. ආ නෑ, දෙක නෙවෙයි, එක ගහමු, එක ගහමු. එක තමයි මං හොඳ ස්නෝවි දැන්නේ, හරිද? හරිද? ඉතින් මරු ගැම්මට මේක ඔයාලා දාගෙන බලන්න, වීලක් ගහන්න ගැම්මට වීලක් ගහමු අපි. උස්සලා තමයි සල්ලි හොයන්න තියෙන්නේ. හරි. ඌ වදී යකෝ. මේ මෙහෙම වීල් ගහලා තමයි සල්ලි හොයන්න තියෙන්නේ. එතකොට මේ පැත්තෙන් පේනවා ඇති ඔයාලට සල්ලි හම්බ වෙනවා ගයිස්, හරිද? අප්පෝ මේ වේග වැඩි මේ වීල් ගහන්න. ඕන් තව වැඩ ගහලා පෙන්නන්නම් ගයිස් ඕනේ. ඕවද රතු පාට යන්නේ ඈ. ලස්සනයි නේ ගයිස්. ආයේ ගැම්මට මරු නේ බං. තව මේ තව එකක් පෙන්න, තව වීල් ගහන්න පුළුවන්, හරිද? තව මෙහෙම ගහන්න පුළුවන්. ලස්සනට හරිද? වැටුණොත් ඉතින් අනිත් පැත්තට ඉවරයි, හරිද? ආය අදිනවා ගැම්මට. අම්මා ඔය කොහොද ඒක? මේක මං වැදුනොත් වීඩියෝ එක නවත්තනවා. ඒක දැම්ම වැදුනොත් නවත්තන්නේ නෑ, හරිද? තව චුට්ටක් වෙලා ගිහින් වැදුනොත් ඉතින් නවත්තන. අම්මට අයියෝ. අනේ නවත්තන්න ඕනේ, නවත්තන්න ඕනේ. කොහමද වීල? කොහමද වීල කොහමද? මට අඩු මූ කකුල් දෙක උඩට දාන් යන්නේ ගයිස්. ඇහෙනවද දන්නේ නෑ මේ සද්ද මේ බයික් එකේ. ආ සින්දු කොහොමද ඒ සින්දු? අපි අධික වේගෙන් යන්න කියන්නේ ගයිස්. ආතල්ලයක් හරිද මේකේ රේස් එහෙම නෑ මං දන්න විදියට හරිද? පව් බං අර වේලවපු එක. වැදුනා වගේ උගේ. අම්මා ඒ හැක්කුණා. මොකද උනේ? හැක්කුණා. අයියෝ බං. කොහොමද ඒක? ආයෙ නම් වැදුනොත් නවත්තනවා ගයිස්, වීඩියෝ එක වැඩක් නෑ නේ බං. කොහොම හරි 1000ක් හොයන්න තියෙන්නේ අපිට, හරිද? චැලෙන්ජ් එකක්. 1000 තව චුට්ටයි, තව චුට්ටයි, තව චුට්ටයි, තව චුට්ටයි, තව චුට්ටයි, තව චුට්ටයි 1000ක් කිව්වා. දැන් නම් වැදුනොත් ඉතින් යනවා, හරිද? ගෙදර යනවා මං. අම්මා, වදි, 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 වදි. අම්මා ගැම්මට පාගලා ගත්තා, හරිද ගයිස්? එහෙනම් අදට වීඩියෝ එක නවත්තන්නම් ගයිස්. තාම වැදුන්නේ නෑ. අපි මේ ටිකත් යන්කෝ වදිනවාම. හූ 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 හරි වැදුනා. එහෙනම් අපි ගයිස් ගිහින් එන්න. එහෙනම් ඊට පස්සේ නින්ජා එක ගන්න. එහෙනම් බයි. කොල්ලෝ අපි ගියා.